ආයුබෝවන් හැමෝටම මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්නේ රූෆ්ටොප් එකක් වගේ කොටසක් එහෙමත් නැත්නම් නිවසක වතුර ටැංකි දෙකක් තියන්න හදපු අවුවට වැස්සට නිරාවරණය වුණු කොන්ක්‍රීට් එකක් හරියට වෝටර් ප්‍රූෆ් කරගන්න කොහොමද කියන එක තමයි මම ඔයාලට මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ. අපි ඉස්සෙල්ලා මෙන්න මේ වගේ වතුර බස්සවන්න තීරණය කරන තැන කොන්ක්‍රීට් එක කරලා කොන්ක්‍රීට් එකේ ලෙවල් එකට වඩා යටින් මෙන්න මේ වගේ සෑහෙන ප්‍රමාණයේ බටයක් මේ දාලා කොන්ක්‍රීට් බීම් එකක් දාලා මෙන්න විදියට අපි සම්බන්ධ කරගන්න ඕනේ මේ කොන්ක්‍රීට් එකට. ඊට පස්සේ මේ බිත්ති කපරාදු කරලා මේ බිත්ති සහ කොන්ක්‍රීට් එකේ මුල්ල මෙන්න මේ විදිහට රවුම් කරගන්න ඕනේ හරියට. එහෙම රවුම් කරගෙන ඊට පස්සේ මේ කොන්ක්‍රීට් එකේ තියෙන කඩතොළු ඒවා වහලා සම්පූර්ණයෙන්ම සෝදලා පිරිසුදු කරගන්න ඕනේ මේ කොන්ක්‍රීට් එක වෝටර් ප්‍රූෆින් එක ගන්න කලින්. ඊට පස්සේ තමයි අපි වෝටර් ප්‍රූෆින් එක ගන්නෙ. මෙන්න මේ වගේ බටේ වතුර යන තැන කට බටේ පාත් වෙන්න හොඳට ඒක සිමෙන්ති වලින් හදන්න ඕනේ වෝටර් ප්‍රූෆින් ආලේප කරන්න කලින්. අපි දැන් බලමු කොහොමද මේ වෝටර් ප්‍රූෆින් එක දිය කරගන්නේ කියලා. අපි කඩෙන් ගන්නකොට මෙන්න මේ වගේ ගම් එකක් සහ සිමෙන්ති වගේ කුඩු වර්ගයක් තියෙන්නේ. අපි මේක අරගෙන මුලින්ම මේකෙන් භාගයක් දිය කරගන්න. ඒ කියන්නේ අපි කුඩු භාගයයි ගම් භාගයයි අරගෙන ඒකෙනුත් 70%ක් අපි මේ වගේ භාජනයකට දාලා කුඩු ටික හිමින් ටිකෙන් ටික දාලා මේ වගේ ඉලෙක්ට්‍රික් මැෂින් එකකින් කලවම් කරගන්නවා. ඊට පස්සේ තමයි අපි 100ට ඉතුරු 30 මේකට දාගන්නේ. ඒ 30 දාන අපි විනාඩි 4ක් 5ක් විතර මේක හොඳට කලවම් කරගන්නවා. කලවම් කරනකොට අපිට පේනවා චූටි චූටි ගැටි වගේ තියෙනවා. ඒව ඔක්කොම කැඩිලා යනකම් අපි හොඳට මේ විදිහට කලවම් කරගන්න ඕනේ. හොඳටම කලවම් කරගත්තොත් තමයි මේ කුඩු එක සහ ගම් එක හොඳට බොන්ඩ් වෙලා අපිට ශක්තිමත් වෝටර් ප්‍රූෆින් එකක් ලැබෙන්නේ. ඊට පස්සේ අපි කරන්නේ මෙන්න වගේ ෆයිබර් net එකක් අරගෙන අඟල් 6ට තීරු කපාගෙන මේ විදිහට අපිට අවශ්‍ය කරන දිගට කපා ගන්නවා. ඊට පස්සේ කපලා අපි කරන්නේ පළවෙනි කෝඩ් එක net එක අයින් කරලා මේ විදිහට ආලේප කරනවා. ආලේප කරාට පස්සේ අපිට පුළුවන් මේ මුළු වලට අර net එක හරියට අලව ගන්න. මේ වගේ පළවෙනියෙන් මරලා ඊට පස්සේ අපිට ආපහු පින්සලෙන් තව පාරක් තුනියට තව ලේයර් එකක් ගන්න ගියාම මේක හොඳට පොළවට ඇලෙනවා. ඉතින් මෙහෙම අපිට පුළුවන් වටේම මේ විදියට මේ net එක අලව ගන්න. මේක පොඩි ප්‍රමාණයක් ඉදම වටේම එකපාර අලව ගත්තා ලොකු ප්‍රමාණයක් තියෙන වර්ග 1000ක් වගේ තියෙන තැන්වලදී එහෙම අවශ්‍ය නැහැ. අපි ගාගෙන යන ප්‍රමාණයේ හැටියට අපි මේ net එක මේ විදියට එජස් වලට අලව ගන්න ඕනේ. මේ බලන්න දැන් මේ වතුර බහින කටගාවත් හොඳට සීල් කරලා තියෙන්නේ. ඊට පස්සේ අපි මෙන්න මේ වගේ එක අතකට මේ විදියට වෝටර් ප්‍රූෆින් පේන්ට් එක ගාගෙන යනවා. දැන් මේ පළවෙනි කෝඩ් එක අපි ගාලා ඉවරයි. ඊට පස්සේ අපි පැය 6කට 7කට වගේ පස්සේ මේක හොඳට වේලුණාම දෙවෙනි කෝඩ් එක ගන්නවා. දෙවෙනි කෝඩ් එක අපි ගාන්නේ පළවෙනි කෝඩ් එක ගාපු දිශාවට නෙමෙයි අනිත් දිශාවට. ඒ කියන්නේ හරියට ලම්බකව. විරුද්ධ දිශාවට මෙන්න මේ විදිහට අපි දෙවෙනි කෝඩ් එක ආලේප කරගන්නවා. පැය 7ක් 8ක් ගියාට පස්සේ අපිට තේරෙනවා මේක හොඳට වේලිලා තියෙනවා කියලා. ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට දෙවෙනි කෝඩ් එකත් ආලේප කරගන්නවා. මේ වගේ දෙවෙනි කෝඩ් එක ආලේප කරනකොට පළවෙනි කෝඩ් එක ගානකොට ගෑවිච්ච නැති දැන් අපිට පොඩි පොඩි සිදුරු වගේ පේන්න තියෙනවා. ඒවා සම්පූර්ණයෙන් සීල් වෙන්න ගන්න ඕනේ. මේ වගේ දෙවෙනි කෝඩ් එකත් ආලේප කරලා දවසක් ගියාට පස්සේ දවසක් හෝ දෙකක් ගියාට පස්සේ අපිට පුළුවන් මේක බදාම කපන්න හෝ කොන්ක්‍රීට් කරන්න. බදාම කැපුවාම අධික හිරු රශ්මියක් කරන තැනක් ඉඳන් මෙතන පුපුරන්න පුළුවන්. ඒ හින්දා අපි තීරණය කරා මෙතන කොන්ක්‍රීට් දානවා කියලා. ඉතින් අඟල් එකමාරක් විතර වගේ ඝනකමට මෙන්න මේ වගේ වතුර බහින්න අපි තියපු බටේ ගාවට පහත් තැන හිටින විදිහට අනිත් තැන් වල වතුර හිටින්න නැති වෙන්න ලෙවල් කරලා හරියට මේ කොන්ක්‍රීට් එක මැෂින් එකට දා ගන්නවා. එතකොට තමයි මේ වෝටර් ප්‍රූෆින් එකේ සම්පූර්ණ වැඩ හරියටම අවසන් වෙන්නේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකත් ඕගලන්ට ගොඩක් වටින වීඩියෝ එකක්. මේක රූෆ්ටොප් එකකට පාවිච්චි කරන්න පුළුවන්. මේ වගේ වතුර ටැංකියක් තියෙන තැනකටත් පාවිච්චි කරන්න පුළුවන්. එහෙනම් බාසුන්නහේ channel එක තාම subscribe කරලා නැති අය subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරලා තියාගන්න. මේ වගේම හොඳ වීඩියෝ එකක් ගෙනීමේ බලාපොරොත්තුවෙන් අදට නවතින්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.